එයා හැර අනිත් ඔක්කොම හොඳයි. මෙන්න මේ විදිහට සමහර වෙලාවට අපි ජීවිතයේදී සමහර දේවල් සංසන්දනය කරලා කතා කරනවා. කම්පෙයා කරලා කතා කරනවා. මේ වගේ උදාහරණයක් හිතන්නකෝ. බත් ඇර ඕන දෙයක් කන්න පුළුවන්. අපෝ ඒ ළමයා ඇර අනිත් ඔක්කොම පන්තියේ ඉන්න ළමයි ටික හොඳයි. ඒ ටීචර් ඇර අනිත් ඔක්කොම ටීචර්ස්ලා කියලා දෙන දේවල් හොඳටම තේරෙනවා. මෙන්න මේ වගේ දේවල් අපි සාමාන්‍යයෙන් එදිනදා ජීවිතේදී කතා බහ කරන වාක්‍ය. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්න ගියොත් ඒ දේ හැර, එයා හැර කියන කොටස අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඒකට තියෙන වචනය තමයි accept කියලා කියන්නේ. මේ accept කියන වචනය පාවිච්චි කරලා ඒ දේ හැර, එයා හැර කියන අර්ථය ඉස්මතු වෙන ලස්සන වාක්‍ය ගොඩක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. බලන්නකෝ මේ උදාහරණ ටික. I love all fruits except bananas. මම ඔක්කොම පළතුරු වලට කැමති හැබැයි කෙසෙල් වලට හැර. I love all fruits. I love කියන්නේ මම කැමතියි කියන එක. දැන් love කියන වචනේ ආදරේ කියන දෙයට විතරක් නෙමෙයි පාවිච්චි වෙන්නේ. කැමති කියන දෙයටත් පාවිච්චි වෙනවා. I love all fruits. මම කැමති ඔක්කොම පළතුරු වලට. except කියලා කියන්නේ හැර කියන එක. bananas කියන්නේ කෙසෙල්. ඊළඟට the store is open every day except Sundays. ස්ටෝ එක හැමදාම ඇරලා තියෙනවා හැබැයි සන්ඩේ වල ඉරිදා දවස්වල ඇරලා නැහැ. දැන් සාමාන්‍යයෙන් අපි කියනවනේ මෙන්න මේ වගේ දේවල් ඒ කඩේ ඉරිදාට ඇර අනිත් හැමදාම ඇරලා තියෙනවා. එහෙම නැත්නම් ඉරිදාට විතරයි වහලා තියෙන්නේ. කොහොමද ඔක කියන්නේ? the store එක is open. open කරලා තියෙනවා. විවෘත කරලා තියෙනවා every day හැමදාම. except හැර Sundays ඉරිදාවන් වලට හැර. ඊළඟට I have finished all my homework except maths. maths හැර අනිත් ඔක්කොම ගෙදර වැට්ටික මම ඉවර කරා. එහෙම නැත්නම් ඔක්කොම ගෙදර වැට්ටික ඉවර කරානේ maths කරගන්න බැරි වුණා. ඔක කියන්නේ කොහොමද අපි? I have finished මම ඉවර කරලා තියෙනවා. all my homework මගේ ඔක්කොම homework ටික. except හැර maths ගණිතය හැර. ඊළඟට consuming tea is highest in Sri Lanka except in other Asian countries. තේ පාවිච්චි කිරීම වැඩි ලංකාව ඇතුළත අනිත් ආසියාතික රටවල් වලට වඩා. දැන් ඔන්න එක්සෑම් එකකදී හැම රචනාවක් ලියන්න ආවොත් මෙන්න මේ වාක්‍ය කටපාඩම් කරන් ගිහිල්ලා ඔයාලට ඕනේ රචනාවට මේ වාක්‍ය ඇඩ් කරන්න පුළුවන්. අයි දන්නවද මම එහෙම කියන්නේ? මේ බලන්නකෝ consuming පාවිච්චි කිරීම, භාවිතා කිරීම. tea තේ is highest ගොඩක් වැඩි in Sri Lanka ශ්‍රී ලංකාවේ. except හැර in other Asian countries other Asian countries වලට සාපේක්ෂව ලංකාවේ තේ පාවිච්චි කිරීම වැඩි. මේකම වෙන විදිහකටත් අපිට කියන්න පුළුවන් නේ. දැන් ලංකාවේ ඇතුළත දැන් අපිට මේක මේ විදිහට කියන්න පුළුවන්. ලංකාව ඇතුළත දුරකථන පාවිච්චි කිරීම වැඩි අනිත් රටවල් වලට සාපේක්ෂව. ඒක කියන්නත් පුළුවන් අපිට මේ වාක්‍යය මෙහෙම පාවිච්චි කරලා. එතකොට ඔය T කියන එක අයින් කරලා දාලා මෙතනට phones, mobile phones කියලා පාවිච්චි කරන්න පුළුවන්. consuming කියන එකට වඩා හොඳයි utilizing. එහෙම නැත්නම් using කියන වචනේ පාවිච්චි කරා නම්. utilizing mobile phone is highest in Sri Lanka except in other countries. ඔන්න ඔය වගේ මේ වාක්‍යෙම වෙනස් කර කර තව ගොඩක් වාක්‍ය අපිට ලියා ගන්න පුළුවන්. ඉතින් බලන්න මේ accept කියන වචනේ පාවිච්චි කරලා ලස්සන වාක්‍ය ගොඩක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. දැන් ඔයාලටත් පුළුවන් මේක බලලා මේ වීඩියෝ එක බලලා accept කියන වචනේ පාවිච්චි කරලා ලස්සන අලුත් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් අපිට ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම මතක තියාගන්න මේක accept මිසක් expect නෙමෙයි. expect කියන්නේ බලාපොරොත්තු වෙනවා. මේකේ තියෙන විදිහ තමයි කියන්නේ මේක උච්චාරණය කරන විදිහ තමයි accept කියන ආකාරය. accept